අද අපි ඇවිල්ලා ඉන්නේ මාලබේ champ turf indoor arena එකට. මේ මෙතන අපි කරන්නේ අපේ ඇනුවල් ෆුට්සල් ටූර්නමන්ට් එකක් කරනවා. ඉතින් අපි මේ පාර තීරණය කරා මේ චැම්ප් ටර්ෆ් එක ආයතනයේ අපි පවත්වන්න කියලා. මොකද මෙතන අලුතෙන් විවෘත කරපු ස්ථානයක්. ඉතින් උදේ හවස මෙතන යදි දකිනවා. ඉතින් මං හිතුවා මෙතන හොඳ අවස්ථාවක් වෙයි අපිට මේ අවුරුද්දේ මේ අපේ ටූර්නමන්ට් එක කරන්න. ඉතින් අපිට බුකින් එකේ ඉඳන් හොඳ සපෝට් එකක් හම්බුණා චැම්ප් ටර්ෆ් ආයතනයේ ටීම් එකෙන්. ඉතින් ඒගොල්ලන් ගොඩක් සහයෝගයෙන් අපිට අපේ ඕන අවශ්‍යතාවයන් ඔක්කොන්ටම අපිට සහයෝගය දැක්වුවා. ඉතින් අද පළවෙනි වතාවට මේ ස්ථානයේ අපේ මේ අපේ සංගමයෙන් අපි මේ තරගාවලිය පවත්වනවා. ඉතින් බොහොම සන්තෝෂයි. මේ ස්ථානයත් ඉතාම පිරිසිදුයි, හොඳට මේන්ටේන් වෙලා තියෙනවා. ඉතින් මං හිතනවා ඉදිරියේදීත් අපිට පුළුවන් වෙයි කියලා අපේ ලබන අවුරුද්දේ තරගාවලිය මේ ස්ථානයේ පවත්වන්න. ඉතින් බොහොම ස්තුතියි චැම්ප් ටර්ෆ් ආයතනයට මේ ස්ථානය අපිට ලබා දුන්නාට, ඒ වගේම ඔවුන් දැක්වූ සහයෝගයට මේ තරගාවලිය පවත්වන්න. ස්තුතියි.